ආයිබෝවන් ෆැෂන් විත් ලක්ෂි YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ෆැෂන් විත් ලක්ෂි YouTube channel එක subscribe කරන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් අද අපි හදන්න යන්නේ ලිපේ හදන්න පුළුවන් ස්පොන්ජ් කේක් එකක්. අපි බලමු මේ කේක් එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. ඉතින් මම අරන් තියෙනවා පාන් පිටි ග්‍රෑම් 200ක්, බිත්තර 3ක්, බිත්තර ලොකු ඒවායින් ගන්නව නම් 3යි, පොඩි ඒවායින් ගන්නව නම් බිත්තර 4ක් පමණ ගන්න ඕන. සීනි ග්‍රෑම් 170යි, බේකින් පවුඩර් තේ හැඳි 4යි, බේකින් සෝඩා, ලුණු ස්වල්පයක්, වැනිලා, කිරි පිටි. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්. කේක් එක බේක් කරන්න තැටියක්. ඉතින් අපිට මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි මුලින්ම බෝල් එකක් අරගෙන ඒකට බිත්තර 3ක් දාලා හොඳින් බීටර් කරගනිමු. එයටම සීනි ටිකක් දමා හොඳින් බීටර් කරගන්න. ක්‍රීම් එකක් වනතුරු බීට් කරගත යුතුයි. ඉතින් මට නම් ක්‍රීම් එකක් වනතුරු බීට් කරගන්න විනාඩි 2ක් පමණ ගියා. ඉතින් දැන් අපි අලුතින් භාජනයක් අරගෙන ඒකට පාන් පිටි, බේකින් පවුඩර් තේ හැඳි 4ක්, ඒ වගේම බේකින් සෝඩා තේ හැන්දක්, ඒ වගේම ලුණු තේ හැඳි 1/2ක් දාලා හොඳින් කලවම් කරගන්න ඕන.
ඉන්පසු හොඳින් බීට කරගත් බිත්තර මිශ්‍රණයට සාදාගත් පිටි මිශ්‍රණයෙන් ටිකින් ටික දාලා බීට කරන අතරතුරයට කිරිපිටි ටිකින් ටික දාලා එකතු කර නැවත හොඳින් ක්‍රීම් එකක් වනතුරු බීට කරගත යුතුයි. එම මිශ්‍රණයටම වැනිලා තේ හැඳි 2ක් පමණ එකතු කරලා හොඳින් කලවම් කර ගනිමු. ඉතින් අපි දැන් හදාගත් මිශ්‍රණය කේක් තැටියට දාගමු. ඉතින් මම කේක් තැටියට තෙල් ටිකක් ගාලා ඔයිල් පේපර් එකක් දාලා හදාගෙන තියෙනවා. මම දැන් කේක් මිශ්‍රණය කේක් තැටියට දාගත්තා. ඉතින් දැන් බලමු හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම සාස්පානක් ලිපේ තියාගෙන ඒක ටිකක් රත් කරගත්තට පස්සේ තමයි අපේ මේ කේක් මිශ්‍රණය හදාගත තැටිය මේ සාස්පානෙන් තියාගන්නේ. ඒ වගේම ලිපේ ගින්දර අඩුවෙන්ම තමයි හැම වෙලාවෙම තියාගන්න ඕන. ගින්දර වැඩි වුණොත්
අපිට මේ කේක් එක හදාගන්න බැරි වෙනවා. ඉතින් මම සාස්පාන රත් වුණාට පස්සේ කේක් මිශ්‍රණය දාගත්ත තැටිය සාස්පානෙන් තියලා හොඳින් වහලා විනාඩි 20ක් 30ක් අතර කාලයක් කේක් එක හොඳින් බේක් කරගන්නවා. ඉතින් මට විනාඩි 25ක් ගියා මේ කේක් එක බේක් කරගන්න. හොඳට මතක තියාගන්න අපි මේ කේක් එක අඩු ගින්දරෙන් තමයි තියාගන්න ඕන. ඉතින් මේ බලන්න අපේ කේක් එක හොඳින් බේක් වෙලා තියෙනවා. බලන්න කේක් එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඉතින් හරිම රසවත්. අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරන ගමන්ම අපේ Facebook page එකේ link එකත් මම පහතින් දාන්නම්. ඔයාලට පුළුවන් අපේ Facebook page එකත් එක්කත් එකතු වෙන්න. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.